Unleash your ultimate potential. Welcome to the future of learning. දුරුතු මහේදී කැලයට වැදීලා මසක් පමණ කල් කැලවල් කොටාලා මැදින් දිනේදී වලගිනි තබාලා කුරහන් ඉසිමුව කළුවර බලාලා එල්ලවෙන්ට කොවි කර කීවෙමි බොහොම කොල්ල කන්ට ඇති සිව්පාව බොහොම ගොල්ල සමග ඇති ඌරෝ සැමදාම නිල්ල අමටි සත් දවසින් බැලුවාම මා කී දේ දෙයියනි බොරුවක්ම නැති බිම එළි වුණොත් කණු මధు බොහොම ලං ඇති ඇහැට වෙහෙස ඇත දුන් යමට නිදි නැති ගොබ කළුවෙමින් කුරහන් කිරි වැද වැඩි හේනේ පැලේ මා විඳිනා සුරුක්කන් ඌරෝ ඇවිත් කොට පිට කර තිසක්මන් වැටට තුඩින් උන් අල්ලන මලක්කන් අපොයි මගේ කිරි වදිනා කුරක්කන් කටු ඇලේ මගේ හේනේ කුරක්කන් වැට අහුරා උරඟෙන් වලක්කන් කරගන්නට බැරි උන් මහ කුරක්කන් ඌරෙනි නොක පලයෝ මගේ කුරක්කන් මෙද හේනේ පැහිලා ඇති කුරක්කන් රන්වන් කරල් බර වී ඇති සුරක්කන් ඌරෝ නොකෑවොත් හේනේ කුරක්කන් බඩගින්නට අවුසදයකි කුරක්කන්. කුරක්කන් කුරක්කන් තුනේ වැපුරුවේ අමාරුවේ කපන්ට බැරුව අතපය රුදාවේ අරින්ට බැරුව ලොවග මසිනාවේ කපමු නෑනේ ඉපනැල්ලේ සුභාවේ එපෙති දෙපෙති මහ හේනේ කුරක්කන් මඟ යනෝ මට සරදම් කරක්කන් එපෙති වෙන්ඩ කවුද කල නරක්කන් කපා ගනිමු එක පෙත්තේ කුරක්කන්.